අපි කවුරුත් ආසයි හිනා වෙලා ඉන්න. ඒත් හිනා වෙන්න බැරි නම් අපි මොකද කරන්නේ? හැම දේම අමතක කරලා ජීවිතේ ඉස්සරහට යන්න හදනකොට පරණ දේවල් මතක් වෙනවා. මොකද අපි මැරිලා ඉපදුණු මිනිස්සු නෙමේනේ. මම හිතන්නේ මිනිස්සු කාලයක් යද්දි වේදනාවට හුරු වෙනවා. රිදෙනවා තමයි. මං දැන් මේක විඳිනවද විඳවනවද කියලා මටම හිතා ගන්න බෑ. ඇයි එච්චර ලස්සන මතක තියෙද්දි අපි මේ අවුල් දේවල් ගැනම හිතන්නේ? ඒ අවුල් දේවල් මතම ඩිපෙන්ඩ් වෙලා ඩිසිෂන් ගන්න. වෙලාවකට හිතෙනවා අපිම අවුල් කරගත්ත දේවල් වලින් අපිම විඳවනවා කියලා. කොච්චර එළියට පේන්නේ හිනා වෙලා හිටියත් අපි හැමෝගෙම පපුවල කියා ගන්න බැරි ගින්නක් තියෙනවා. දහහක් දේවල් හිතේ හිර කරන් අඬන්න බැරි කමට හිටියත් මිනිස්සු එක්ක හිනාවකින් ජීවිතේ ඉස්සරහට යන්න පුරුදු වෙලා තියෙනවා..